බලමු නෙතුද කිටිද? ගැම්ම ගන්න කියලා. කෙල්ලෝ හරි ලැජ්ජයි නේද හරි. හරි ඕකේ, ඔන්න කිටි ඉන්නවා, මේ පැත්තෙන් නෙතු ඉන්නවා. බලමු ෆ්‍රී ෆයර් ගාන ගේමින් මොබයිල් ප්ලේයර්ස්ලා දෙන්නෙක්ගේ ගැම්ම. ගර්ල්ස්ලා දෙන්නෙක්. ඔන්න Samsung budget phone වල ගැම්ම කියලා දාලා සුපුල්. කස්ටිය ලයිව් එක ලයික් එකක් දාමු ඉතින්. අපි බලමු කිටි මේ පැත්තෙන් ඉන්නවා, නෙතු ඉන්නවා. වන් ටැප් යන්නේ මේක. කලින් අපි ගියේ no rules custom නේ. මේක කෙලින්ම වන් ටැප් කස්ටම් එකක් යන්නේ. දෙපැත්තේ ඔන්න 4 is 4 එකක් තිබ්බ ගර්ල්ස් ලගේ. ඉතින් ඒ පැත්තෙන්ම මෝස්ට් කිලර්ස්ලා දෙන්න, ප්‍රෝ ගර්ල්ස්ලා දෙන්න අපි හොයාගත්තා. දැන් යන්නේ දෙන්නගේ 1 vs 1 එක. කිටි ගැහුවේ නැත්තම් වැඩක් නෑ කියනවා. එහෙමද? ඊ ඊ. නෙතුගෙන් වැරදුනා මේ පැත්තේ රතු කෑල්ලක්. ජෝසි thank you. ගැහුවා. කපල් මැච් එක දෙනවා. කපල් මැච් එකක් දෙනවා. ඊළඟට කෙල්ලයි කොල්ලයි කොල්ලයි කෙල්ලයි. හරිද? ඊළඟට කපල් කස්ටම් එක. ආ පැටියෝ. Thank you. එම් එකට. නෙතු නෙතු දස්සෙක් හලෝ. නෙතු ගහනවනේ ගහෙල්ලා. ලස්සනට ජොයිස්ටික් හදනවලු. කිටි තාම නෑ, බලමු කිටි එක පැත්තෙන්. මේ කපල් එකක් නෑ නේද? කරන්න දෙයක් නෑ. ඔව් කෙල්ලෙක් එක්ක එන්න ඕන. ඇයි කෙල්ලෙක් නෑ. කෙල්ලෙක් එක්ක එන්න ID password ගහන්න. ආ මං එන්නම් ඉන්නවා මගේ යාළුවා. කවුද යාළුවා? කිටි කිටි. කිටි බෑ, දැන් කිටි ආවනේ. දැන් ආ එහෙම බෑද? එහෙම බෑ. ආපහු එහෙම බෑ. වෙන ගර්ල් කෙනෙක්. ඉතින් වෙන ගර්ල් නෑ. හරි අපි බලමු. දැන් කිටියට මෙතනින් හම්බුණොත් මෙම්බර්ෂිප් එක. මෙම්බර්ෂිප් දුන්න අයට බෑ. වෙන ගර්ල් කෙනෙක් සෙට් කරගන්න චැට් එකට දුවන්න ටක් ගාලා. මට බෑ. ඕ. මයි. අම්මට සිරි. ඒයි නෙතු ගහනවනේ හලෝ. ලැජ්ජයි මට. අම්මට. කෙල්ලෙක් වරෙන් කෝලු. ඔහොම කතා කරාම එනවද මනුස්සයෝ කෙල්ලෝ? දසිදු. එන්න කෙල්ලෙක්. මේ එන්න. අපිට එන්න බෑනේද? පුළුවන් පුළුවන් සිෆෝරා. ඔයා ගත්තේ නෑනේ වීක්ලිය. සිෆෝරා ගත්තද වීක්ලියා? නෙක්සස් සිෆෝරා වීක්ලියක් ගත්තද? සෙට් කරගෙන ඉන්න බං. නැහැනේ. ආ එහෙනම් එන්න පුළුවන්. වීක්ලි ගත්තේ නැත්නම් එන්න පුළුවන්. ඒ ඉතින් අපි දෙන්න ගහමුකෝ. අපි දෙන්න? බෑ බෑ මම ලයිව් එක කරන්න ඕනේ. ඔයත් කෙල්ලෙක්. ඉතින් මං කෙල්ලෙක් හොයන්න මමනේ මෙම්බර්ෂිප් දෙන්නේ. ඒ ඉතින් දුන්නත් කමක් නෑ ඔයාගේ එකත් මට දෙන්න එතකොට. එහෙම දාස්ස. මාර ආසාවක් තියෙන්නේ නේ එක්සස්. ඒකනේ මාර ආසාවක් තියෙන්නේ අර. ධෝනියෙක් වරෙන් කෝලු කයි. අඩෝ ධෝනියෙක් වරෙන් කියලා කියන්නේ නෑ. අර අර ඒ කවුද හලෝ අර කෑ ගහන්නේ ඔහොම. අර අර ටික්ටොක් එකේ ධෝනියෙක් වරෙන් ගාලා කෑ ගහන්නේ අර කවුද? කුණු හarpෙකුත් කුණු හarපෙන් කියලා අර කවුද? වරෙන් කියලා අර කෑන්නේ එහෙම කෑ ගහන්න එපා කෙල්ලෝ එන්නේ නෑ එතකොට. යා ධනරාජ ධනරාජ කියන්නේ ධනරාජ ධනරාජ අර මේ ඒ කියන්නේ සදෝගේ අයියා. අඩේ පලයන්කො. දැන් කෙල්ලොන්ට දුන්න නැති දැන් කොල්ලොන්ට ඕනෙලු. කොල්ලොන්ට ඕනේද කියන්නේ හරි හරි දෙනවා දෙනවා බය වෙන්න එපා. ඔහොම ඉන්න ඔහොම ඉන්න ඔහොම ඉන්න. කීයා කිටි ගන්න. කෙල්ලොත් පවුනේ අනේ. කෙල්ලොන්ට චාන්ස් දෙන්න ඕනේ. මොකද කෙල්ලොන්ට දුන්නේ නෑනේ චාන්ස්. කොල්ලොමනේ හැමදාම ගිව් අවේ මෙම්බර්ෂිප් අරන් යන්නේ. කෙල්ලොන්ටත් දෙන්න ඕන. කෙල්ලොත් ඉන්නවා පවුනේ ඒගොල්ලෝ. නෙක්සස් ගන්න කෙල්ලෝ පේනවනේ කොල්ලොත් එක්ක කොල්ලෝ චැට් එකේම එල්ලිලා ඉන්න හින්දා කෙල්ලෝ කමෙන්ට් දාන්නේ නෑ. ඒගොල්ලෝ ලැජ්ජ බයට හැදිච්ච අය. ඔයගොල්ලෝ වගේ නෙමෙයි. අර තදාෂි. ඒයි. අඩෝ. ඒයි. ඔහොම කරා. අයියෝ හලෝ. ඒයි. අපිත් ලැජ්ජ බයට හැදිච්ච අය තමයිලු. ආ ඇත්තද? හ්ම්.. නෙතුත් එහෙම තමයි. නෙතු ගහනවනේ. ඒ කිටි ගැම්මක් අල්ලමු කිටියෝ. අදී දානවා ඔක්කොම නවනින් ගිරා වැඩ කරා ඔක්කොම නවනින් ගිරා වැඩ කරන්න හොඳයි කමෙන්ට් එකක් දාන්න බැහැලු. අහිංසක මාත් එක්ක ප්ලේ කරන්න ධෝනියෙක් නැද්ද කියලා අහනවා නෙක්සස්. හිමේෂා එන්නකෝ පඩ්ඩක් පෙන්නන්න. අන්න ටක් ගාලා අන්පින් කරා. මම කරේ නෑ අන්පින්. කවුද ඒ ටක් ගාලා අන්පින් කරේ? දන්නේ නෑ. කරපු එක තරහයි. උන් මට හරියනවට කැමති නැති එකේ. කවුද අදි අදි. අදි තරහයි. තරහ වෙයන් අදිත් එක්ක. කෙටි එකෙන් වදින්නේ නැද්ද හලෝ? ෂොට්. පොඩි පොඩි කෑලි හලෝ 89 90. මොකද්ද හලෝ ඒ කිටි ගාව තියෙන ෂොටිය? හය ෂොටි නේ. සුපිරි කිටි. වෙල් ප්ලේඩ්. සුපිරි සුපිරි. ධෝනි බබෙක් එන්න මන්ත්ලි එකක් මම ගානේ ධෝනිට දෙනවලු. හැබැයි දුන්නේ නැත්නම් බලාගන්න. ඉතින් උඹ ගිෆ්ට් මැච් එකට එන්නේ නැතුව ඕකම දාගනින්. ඔව්. වීක්ලි යන්නේ දාලා දෙන්නේ නේ බං. කෙල්ලෙක් නැති නිසානේ මේ සේරම කියනවා කවි 100k. අක්කා කතා කරේ මේෂට බඩ්ඩක් පෙන්නන්න නේ. එතකොට නෙක්සුස් නේද බඩ්ඩ කියලා අහනවා. ඇත්ත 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 ඒක තමයි මං අහන්න ගියේ අමතක වුණා. ඒ ගියා කොල්ලන්ට දෙනවා කොල්ලන්ට දෙනවා කස්ටම් දෙනවා කස්ටම් දෙනවා ඔහොම ඉන්න ඔහොම ඉන්න. ඉවසන්න ඉවසන්න. ඉවසන්න ඉවසන්න කොල්ලොන්ට තැන දෙනවා බය වෙන්න එපා. කොල්ලෝ කොල්ලෝ තමයි මගේ ෆලෝවර්ස්ලාගෙන් වැඩිම ඉන්නේ. කෙල්ලොත් ඉන්නවා හරිද? කෙල්ලෝ ඉන්නවා කොල්ලෝ ඉන්නවා දෙපැත්ත බැලුවම පස්සේ කොල්ලෝ තමයි අම්බාන්ඩ අගයකින් වැඩි. සබ් කවුන්ට් එකෙනුත් කොල්ලොන්ගෙන් වැඩි. ඉතින් අනිවාර්යෙන් දෙනවා හරිද? එහෙම බය වෙන්න එපා ඔයගොල්ලන්ට කෙල්ලෝ පොඩ්ඩක් ඉන්න කෙල්ලෝ පුවකයි කෙල්ලොන්ට. කෑවද බං? එහෙම නෑ ඉතින්. ඇත්ත කතාව. හැමෝම එහෙම නෑ. විනෝ thank you follow එකට. කට්ටියම ලයික් කරමු යාළුවනේ. ඒ නිතුගේ හෙඩ් එක වදිනවා බං බලන්න. කෑවද බං? කෙල්ලෙක් නෑනේ කොල්ලෙක් හරි වරින්ලු. 10 thank you follow එකට. කොළ එක උස්සපන් කොල්ලෝලු දනුවන් කියලා. නෑ මං තමයි අහිංසකම කියලා. මේ ඇත්තද? එහෙමද හිතාන් ඉන්නේ ඔයා? ආ පැටියෝ. 10 thank you so much අනේ. හිටියේගේ ෂෝට් ඔයා ෂෝට් බලන්න එපා දී ඊයා. ඔයා නම් අනේ මං. අම්මෝ බං. මේල් 70යි ෆීමේල් 30යි කියනවා. ඔව් ඒ වගේ අගයක් තමයි තියෙන්නේ. ඒව වැඩක් නෑ මැච් එකට අවධානය දෙන්න. කෑවද බං? Thank you Mahiya follow එකට. Nexus ඉතින් රවුන්ඩ් එකයි ගැහුවේ නේ. එකයි එකයි. ආ පැටියෝ. රාජ් thank you Raj member එකට. ආ පැටියෝ. Thank you Shane rose එකට. ඈ බං Nexus. ආ කිටි කෑවද බං? ගහද්දි නම් ගහන්නේ කොහොමද? නෙතු thank you follow එකට නෙතු. නෑ නෑ කො යන්නේ දැන්. නෙතු ගහනවා මේ පැත්තෙන්. මාත් MS red කෙනෙක් හොයාගන්න බැරි වෙයි. කෑවද බං? පුළුවන් පුළුවන් try කරොත් බැරි කමක් නෑ. Thank you මේ මෙයාගේ රතු කෑලි යනවා මේ හෙල්මට් දාලා තියෙන්නේ නේ. හෙල්මට් දාලා නැත්තම් මේ ඒ ඒක මරුනේ රෝස් මලක් දැම්මත් ඉෆෙක්ට් එකක් අම්මට උඩු. ඔයාලගේ නම පේන්න හදලා තියෙන්නේ. මට උදව් කරන්න කට්ටියට පින් සිද්ධ වෙනවා. අනේ මට සබ් අඩෝ. යාළුවනේ ඔයා කන්ටෙන්ට් දාන්න පැංචෝ. ඔයාට සබ් දෙන්න අපි කාටවත් බලෙන් කිව්වට වැඩක් නෑ සබ් කරන්න ෆලෝ කරන්න කියලා. එයා අපිව කැමති නම් තමයි අපි ෆලෝ කරන්නේ හැරි අපි සබ් කරන්නේ. ඔයා ලස්සන කන්ටෙන්ට් දාන්න එයාට ආස හිතෙන. ඒත් ඔයාව සබ් කරනවා ෆලෝ කරනවා. තේරුණාද? අපි කාටවත් බලෙන් කිව්වට වැඩක් නෑ අනේ සබ් කරන්නකෝ අනේ ෆලෝ කරන්නකෝ කියලා. ඔයා ලස්සන කන්ටෙන්ට් දාන්න. හිටියේ ගැම්මක් අල්ලමු එහා පැත්තේ රවුන්ඩ් පහයි. Thank you now subscribe Shehan. මේ ලයික් මේ 1K කරන්න පුළුවන් යාළුවනේ. ලයික් 1K පුළුවන් අද. ලයික් 737යි. තව ලයික් 300යි ඕනේ. මිනි girl thank you now subscribe. කොල්ලොන්ට කස්ටම් නැද්ද? දෙනවා දෙනවා දෙනවා. දෙන්න ඉවසිල්ලෙන් ගහන්න මෙතන. හෙල්මට් එකේ ඉල්ලේ හොඳ කිටි එක. දෙන්නගෙම නෑ. දෙන්නගෙම නෑ බං. නෙතුගෙත් නෑ.. නෙතු හැබැයි චුට්ටක් ලස්සනට IQ වලින් ප්ලේ කරනවා. ඒ බලනවා. නෙතුගේ හෙඩ් එක යනවා. එයා ෂොටි අතේ තියන් මං ඉන්නේ. ඒ ඔව්. කපල් ගේ වුණොත් අවුල්ද? ගේ එපා, ගේ එපා. ආ පැටියෝ. ගේ කපල් එපා. රොසික් thank you. අර අපිට ඕනේ ඔරිජිනල් කපල්. අක්කේ අන්න මාට්ටු. ඌ ඩම්පි එක්කන් එන්න දානවා. කවුද? සඳු. අනේ මේ සඳු. ඔයා ගේද? දැක්කනේ මාට්ටු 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 බඩු මාට්ටු. යාළුවනේ කොල්ලෙක් නැතුව අස්සන් වෙලා ඉන්නවලු. සෙෆෝරාද? හොත්තික්කේ සෙෆෝරා. ඇයි දැන් අර කොල්ලෙක් ඉන්නවා කියලා අර මොකෙද්ද එක් වැළුනේ අර? මොකෙද්ද එකේ මොකෙද්ද එකේ අර බලනකො සෙෆෝරා මොකෙද්ද එකෙක්ලු. මොකෙද්ද එකෙක් කියන්න බා එහෙම. දන්නේ නෑ මං නම් මං නමක් දැක්කේ නෑ. ටුටු යකෝ. ආ ටුටුද? මිලිඳු ටුටු බං. මිලිඳු ආ ටුටු. ඌද? ආ. අවුල. මොකෙද්ද එකෙක් වැළුණා. හොටු නෙමෙයි බං ටුටු. හොටු. ටුටු කියන්නේ එක්ස් බෝල කියන්නේ ආ. ආ පැටියෝ. Thank you so much Rosik. Master එක ලයිව් එකේ යම් ඔය රවට්ටලා අරින්න හදන්නේ හැමෝටම කොල්ලෝ සමා මේ ඇන්දෙන්න එපා ඔය. ඒ කියන්නේ මට තේරුන්නේ නෑ. ඔයාලා මොකද්ද ඒකෙන් අදහස් කරන්නේ? ගොඩක් දේවල්. ගොඩක්. ඇත්තමයි යාගේ දෝණි දැන් ගත්තොත් මාත් ගහලා පන්නයි කියනවා. අඩේ සිරාවට අනේ අම්මේ මාත් ඉවරයි එහෙම වුණොත්. ඒ කියන්නේ සෙෆෝරාගෙන් වේකන්සියක් තියෙනවා. සඳු අත ඔස්සපන් සඳු. සෙෆෝරාගෙන් වේකන්සියක් තියෙනවා කියලාද කියන්නේ? ඒ සඳු අත නෙතු ඔස්සපන්. ගැහුවනේ රවුන්ඩ් 6යි සුපිරි. උඹ අත උස්සපන්. ඔන්න ළමයි සෙෆෝරාත් එක්ක එන්න පුළුවන් එනවා නම් කපල් කස්ටම් එකට. අත උස්සන්නකෝ. Nexus Nethu අක්කා නම් වැඩ්ඩෙක් වගේ වැඩ්ඩේ වැඩ්ඩේ සුපිරි වැඩ්ඩේ. සුපිරි සුපිරි ඔව්. Nexus අත උස්සන් ඉන්නේ. අම්මේ නෙක්සුස් ඕක පල්ලෙහාට දාගන්නවා. ඔයා බහිනවා පල්ලෙහාට. බහිනවා. ඔය අත පල්ලෙහාට දාගන්නවා. අපෝ නෙක්සුස්. නෙතුට වයස කීයද කියලා අහනවා. අහලා නෙතු කියන්නම් පොඩ්ඩක් ඉන්න නෙතු ඉස්සෙල්ලා ගහලා එන්න ඕනේ. ඔයගොල්ලෝ අනවශ්‍යව දාන්න එපා නෙතුට. අනවශ්‍ය වද දෙන්න එපා. ඒ ඩුම්ටි ආවේ නෑනේ හොර ඇත්ත. ලයිව් එක. ධෝනි කේ ධෝනි කේස් 55යි. කිව්වේ. මං මන්ත්ලි එක හිඟන්නෙක්ට මොනා හරි අරන් දෙන්නද කියලා අහනවා සුපර්. ඇයි කෙල්ලෙක් හම්බුනේ නැද්ද මන්ත්ලියක් දෙන්න? අර දැකම මන්ත්ලියක් දීලා රවට්ටන්න හැදුවේ. පුංචි කෙල්ලෝ රවට්ටන කපටි කෛරාටිකයා මන්ත්ලි දෙනවා කියලා. මෙතන වතුර ටිකක් නෝ මෙතන සුපුන්. මං කියන්නේ. වතුර ටිකක් අඩු දෙයක් එතන. ඔව් පුංචි කෙල්ලෝ රවට්ටන්න හදනවා කපටි කපටි කෛරාටිකයා. කෛරාටික. මන්ත්ලි වලට සල්ලාලයෝ හරියන්නේ නෑ මෙතන. වෛරල් ගියපු වීඩියෝ එකක් මතක් වුණා බං. දුරම මිස ළඟ නැති දහනවා සිත මාගේ ලුණිකෝ. අම්මට. අම්මෝ. වැදුනා නේද? නේ පිටි ගැහුවා ඒකනේ. මේ අර නිකෝ කියන කෙනා ඉන්නවද හලෝ YT පැත්තේ? නිකෝ ඉන්නවද නිකෝ? නිකෝ ඉන්නවනම් කමෙන්ට් එකක් දාන්න පෙන්චෝ. කබරයා අන්න හරි. චූටි කෙල්ලෝ රවට්ටන කපටි කෛරාටික කබරයා. කර මේ නිකෝ කබර. ඉන්නවද? YouTube පැත්තේ? කබර තව වචනයක් තියෙනවා. ඒකත් පටන් ගන්න ඒ අකුරෙන්. මාව ගන්නකො කස්ටම් එකකට බෑ. කැත කොට මහත බතල. එහෙම කියන්න එපා මම එහෙනම් යනවා පින්කියාගේ YouTube live එක බලන්න. කොහෙන් ගියත් එකම එක තමයි අහන්න වෙන්නේ ඔයාට. රවුන්ඩ් 7 ලාස්ට් රවුන්ඩ් එක තියෙන්නේ නේ. අප්පා කිසි දෙන්නේ නෑ ලාස්ට් රවුන්ඩ් එක ලේසි නෑ. නෑ පියුරි ලයික් කරලා එපා වෙනවලු. ලයික්. 4,00,000 නේ. 4,00,000 මේ පැත්තේ. 4,76,000 මේ පැත්තේ කීයද? ලයික් 750යි යාළුවනේ. තව ලයික් 350යි ඕනේ. YouTube පැත්තේ ලයික් 1K වලට ලයික් 350යි. ඒ සුන්න කොහෙද බං ගියේ? 100ක් ඉන්නවා YouTube පැත්තේ. 102ක් ඉන්නවා. කට්ටියම ලයික් කරමු යාළුවනේ. ලයික් කරපු නැති කට්ටියම ලයිව් එකට ලයික් එකක් දාන්න සෙට් එක. ඌ ධෝනියෙක් හොයන් කොල්ලෙක් නැති හටියක් කස්ටම් එකක් ගහන්න කියනවා. අප්පා නැද්ද කියන්නේ? මේ කොල්ලොන්ට කෙල්ලෝ නැල්ලු. උන්ගේ ඔය බොරුවට අහන්නේ ඔය රවට්ටන්න හදන්නේ කොල්ලොන්. නෙක්සස් අපි දෙන්න ගහමු. අපි දෙන්න ගේ කොල්ල කොල්ල ගහන්න. මං ගහනවා ඕකිට කියලා දාලා ෂීකේ මලියා ඒ මොකද ඒ භාෂාව? අම්බෝ බං ඒ. අම්මට සිරි ඒයි. හිටිය on fire රී. ඒ මොකද්ද උනේ නෙතු? නෙතුගේ ලාස්ට් රවුන්ඩ් එක ගන්න දෙන්නේ නෑ හිටියා. ධෝනිලා මම සිංගල් රෂ් කියනවා. දැන් කොහොමද ඉතින් මෙතන ධෝනි කෙනෙක් ඉන්න කට්ටිය සිංගල් තමයි ඉතින්. නෑ ඔව් බොරුවට. ඒ නේද නෙක්සස්? නෑ ඇත්ත. මම කොහොමත් අනිකට. ආ ඇත්තද? දැන් ඔයා මෙච්චර වෙලා කිය හිටි මේ ශාලම්මලා. හරි හරි මන්ට ඔක් කරා ඉවරයි. ආ උඹ සිංගල් නෙමෙයි උඹ සිංගල්. ඒ කෙලින් කතා කරන්න. කෙක් වෙන්න නැතුව. කෙලින් කතා කරන්න සදු දන්නවනේ දැන් ඒක මොකද්ද උනේ කියලා. ඇත්ත ඇත්ත නෑ ඒතර ඔයාගේ එක්ස් එයා. එක්ස් වෙන්නත් සෙට් වෙන්න. ක්‍රෂ් නේ? එක්ස් නෑ මොකුත් නෑ. ක්‍රෂ් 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 නේ? වයි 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 අනේ මේ පොඩි කෙල්ලෝ ලයිව් එකේ ඉන්න හින්දා මෙයාත් අම්මේ ඉතින් නෙක්සස්. අර සදු මට ඔයාට ඉතින් ඔයා ඊයේ ආවේ නෑනේ ඔයා මේ හැම දන්නේ නැති දේවල් කියවන්නේ. ආ දන්නේ නෑ හා. ඊයේ ආව නම් ඔක කියන්න තිබ්බා. අපි හිතුවේ ඊයේ එයි කියලා නේ නෙක්සස්. හිටියේ ගහයිද බලනවා. මාව දැලේ දාගන්න දෝනියෙන් නැද්ද කියලා අහනවා නේ. දැලේ දාගන්න ඇයි ඔයා මකුළුවෙක්ද? මම දැලේ දාගන්න දෝනිය. ඒ කිටි ගහයිද? ඒයි එන්න මේ. ඕපන් ගහන්න. අප්පා නෙතු ගැහුවා. වෙල් ප්ලේයින් නෙතු. මේ දෙන්නම සුපිරි හොඳේ. ගැම්ම ගැම්ම. කිටියට මං පුරුදු කරේ. ආ ඒක තමයි කිටිය මේ ගැහුවේ නැත්තේ. කවුද පුරුදු කරලා තියෙන්නේ?